උඹලා ගත්ත පළවෙනිම වීඩියෝ එකද කොහොමද අර තිබිච්ච? එහෙම එදා අර දවල් ඇවිල්ලා මතකේ? අර සරත් ඒ දිව දාන දැකලත් නැහැ වුණා. නෑ. ඉවර ගන්න liver කනකෝ. නාම කතානායක කතානායක මේ වෙන විදියක් තියෙන මෙහෙම දාන්න නැතුව ඉත දාන්න කියලා. අන්දිබයි පුවක් ගෙඩියේ මුදු පිල්ල කපන්න පුළුවන්. පුවක් ගෙඩිය? ඔව්. හරිනේ. අතල දිනේ. තේරෙන්නේ? ආවුද තියෙන්න ඕන මේ ඕක දැන් ටක් ගාලා කැඩිලා යන්න බලන්න ඕනේ. බඩුව හැබැයි නේ. ඒත් එක්කන් යන්න ඕනේ ගිහිල්ලා අර හරක් කටු වලින් කපන අලි කපනේ. එක දේවල් කරන්න දැන් දන්නේ නැද්ද යාළුවෝ? තමයි බැලුවා. වෙනස් දේවල් කරන්න. දැන් මුත්තලක් ඔක්කොම තුනක් තීන්දා එකයි. සමාන නිරූපා කියන්නේ. නිරූප මහරජා. ඒ ඥාතිනේ. අද මහින් තුනක් විතර අනිවාර්යෙන් දාන්න. අර ප්‍රිමිටිව් ලයිෆ් එක අද මාස දෙකක්. ඔව්. ඒක මත. ඒක දුන්නානේ. ඒක ගත්තා.
ඔළුව මනසෙන් ඒක අයින් කරගත්තේ නැතුවට ඒ ෆොටෝ බැරි වෙනවා ඒක. බැරි වෙනවා. දැන් අඩියක් තියලා බණින් ඇවිදින්න ගියන් පස්සේ අපි හිතට තියන්නේ. ඊළඟට කොහෙද තුනේ? ජූල් ගහයි. ඒ රෝසස් එකට ගිහිල්ලා. ජූල් ගහයි. හරි හරි හරි. මොකද බෝතලක් ගන්න? ඉවරදී මෙහෙ මට එන යාළුවෙක් හම්බෙලා ගියා නෑ. කට හඳුරන මේව පොඩි